සිනම දෙනාට ආයිබෝවන් අදත් පිළිගන්න SLDEEM YouTube channel එකට. අද අලුත් වීඩියෝ එකක් අරන් ඉන්නේ. මේක ඔයාලා හැමෝටම කරන්න පුළුවන් දෙයක්. මේකෙදි ඔයාලට reward එකක් විදියට හම්බෙන්නේ මෙයාලගෙන් අපිට BUSD වලින් තමයි මේ reward එක හම්බෙන්නේ. BUSD මේ හම්බෙන පරාසය තමයි ඔයාලට BUSD එකක් හම්බෙන්න පුළුවන්, දෙකක්, තුනක්, හතරක්, පහක්, එහෙම නැත්නම් 999ක්. ඒ පරාසය තුල ඔයාලට මේකේ BUSD කියන reward එක හම්බෙනවා. හැමෝටම එකත් 999ත් අතර BUSD ගාන ඔයාලට මේකෙන් හම්බෙනවා මේ කරන වැඩෙන්. මේක මම කරන්නේ Binance Pay කියන එක හරහා තමයි මේක කරන්නේ. මම කරන විදිය ඉස්සරහට කියලා දෙන්න. all details මගේ account එක හරහා තමයි කියලා දෙන්නේ. ඒ නිසා මම සමහරක් ඒවා hide කරලා පෙන්නන්නම්. ඔක්කොම වීඩියෝ එක බලලා ID එකක් ගන්න කොහොමද කරන්න කියලා දන්නේ නැත්නම් හරියටම කරගන්න බැරි වුණොත් Telegram group එකට join වෙලා ඒකට message දාන්න දන්නේ නැති අයට කියලා දෙන්න කියලා අපි group එකේ කට්ටිය ඉන්නවා ගොඩක්. ඒකේ ඔයාලා දන්නේ නැති message දාන්න එකට අපි ඒවා කියලා දෙන්න. ඒ වගේම වෙන මේක තමයි මගේ group එක. මෙතන තියෙනවා දැනට 214 subscribers ලා ඉන්නවා. මේකට join වෙන්න පුළුවන්. මම එකක් දැම්මා මෙතනදී මේකේ reward එක ඕනිද කියලා මෙන්න මේක වීඩියෝ එකක් 11 කෙනෙක් කියලා තියෙන ඕනි කියලා උන්නේ. ඒ නිසා මම මේ වීඩියෝ කරනවා. ඔයාලට මෙන්න මෙතන මම ටිකක් 6ට වගේ දාලා තියෙනවා. මෙන්න මේක කෙනෙක් හම්බෙලා තියෙනවා. එයාට BUSD 5ක් හම්බෙලා තියෙනවා. මෙන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් USDT 0.01ක ප්‍රමාණයක් send කරලා. ඔයාලා දන්නවා BUSD USDT 0.01ක් කියන්නේ හිතා ගන්නත් බැරි පොඩි ගාණක්. ඒ ගාණ send කරපුවම BUSD 5ක් කියන්නේ ලංකාවේ සල්ලි වලින් විශාල ප්‍රමාණයක් BUSD 5ක් කියන්නේ ඉච්චරක් දෙනවා කියන්නේ ලොකු වටිනාකමක් තියෙනවා. ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. අනිවාර්යෙන් කරගන්න ඔයාලත්. එහෙනම් යමු වීඩියෝ එකට. ඊට කලින් මතක් කරන්න තියෙන්නේ තාමත් අපි subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් අපිත් එක්ක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි. එහෙනම් වීඩියෝ එකට යමු. මෙන්න මේක තමයි මේ Binance Pay කියන platform එක. ඔයාලා මෙතෙන්ට එන්න ඕනි. ඔයාලා කෙලින්ම යන්න ඔයාලගේ account එකට ගියපු ගමන් මෙන්න මෙතන තියෙනවා finance කියන තැන click කරපු ගමන් ඔයාලට එනවා Binance Pay කියලා එකක්. Binance Pay කියන එක click කරපු ගමන් ඔයාලා එන්නේ මෙන්න මේ window එකට. ඔයාලා phone එකෙන් ගියත් ඔයාලට කොතනින් ගියත් මෙන්න මේ Binance Pay කියන එකට යන්න පුළුවන්. Binance Pay කියන එකට ඔයාලා phone එකෙන් ගියොත් Pay කියලා එකක් තියෙයි. Pay කියලා option එකක් තියෙයි. Pay කියන එක click කරපු ගමන් මේ Binance Pay කියන තැනට PC එකකින් යනවනම් finance වලට ගිහිල්ලා Binance Pay කියන තැනට යන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔයාලට මම මේක මෙන්න මේ document එකේ මම මේක hide කරලා තියෙන. මෙන්න මෙතන තියෙනවා ඔයාලට ඔයාලගේ pay ID එක ගන්න පුළුවන්. මෙතන pay ID එක තියෙනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන් එතනින්. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. දැන් මෙතනදී කරන්න තියෙන්නේ දැන් අපි send කරන්න ඕනේ 0.01ක USD ප්‍රමාණයක්. USDT ප්‍රමාණය කියන්නේ හිතා ගන්නවත් බැරි ප්‍රමාණයක්. ඒක send කරන්න පොඩි පිළිවෙලක් තියෙනවා. මේ පිළිවෙල තමයි දැන් කියන්න යන්නේ. මෙතන තියෙනවා send කියන බටන් එක click කරන්න. මෙතෙන් ආවට පස්සේ ඔයාලා ඊට පස්සේ ඔයාලා මෙන්න මේ window එකට යයි. මෙන්න මේ window එකට එන්න. ඒක කරාට පස්සේ මෙන්න මේ window එකට එයි ඔයාලා. මෙතනදී කරන්න තියෙන්නේ දැන් ඔයාලා අතනදී අර send කියන බටන් එක click කරාට පස්සේ මෙතන මේ විදිහට පෙන්නනවානේ. මෙතන තියෙන්නේ email, phone, pay ID, Binance ID කියලා හතරක් තියෙනවා. ඔයාලට option හතරක් දීලා තියෙනවා send කරන්න. ඔයාලගේ යාළුවෙක් ඕනේ අනිවාර්යයෙන් මේකට. යාළුවාට Binance account එකක් තියෙන්න ඕනේ. නැත්නම් Binance account දෙකක් තියෙන කෙනෙක් නම් අවුලක් නැහැ. හැබැයි Binance account දෙකක් තියෙන කෙනෙක් ඕනේ. නැත්නම් Binance account එකක් තියෙන යාළුවෙක් ඔයාට ඕනේ. ඒ යාළුවාගෙන් ඔයාලා ඒ යාළුවා account එක හදලා තියෙන email එක ඉල්ල ගන්න. අපේ group එකට join වෙලා කට්ටිය කතා කරන් මේ වැඩේ කරගන්න. එතකොට හැමෝටම වාසියක් වෙයි. දෙන්න කතා වෙලා මේ වැඩේ කරගන්න. දැන් මෙතන මේ විදිහට තියෙනවා. දැන් මෙතන තියෙන්නේ email, phone, pay ID, Binance ID. යාළුවාගේ ඉස්සෙල්ලාම ඔයාලා try කරන්න. යාළුවෙක්ගේ email එකක් ඉල්ල ගන්න පුළුවන් නම් ඒ email එක මෙතන type කරා continue කරා. ඊට පස්සේ ඔයාලගේ amount එක type කරන්න කොච්චරද යවන්නේ කියලා. ඔයාලා 0.01 USDT වලට වඩා සතයක්වත් යවන්නත් එපා. ඒ තමයි අඩුම. ඒ කියන්නේ ඔයාලා දන්නවා USDT කියන්නේ 0.01ක් කියන්නේ පොඩි ප්‍රමාණයක්. USDT එකකින් 0.01ක ප්‍රමාණයක් වන්න ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. යාලා අඩුම ගානේ මිනිමම් බැලන්ස් එක ඒ ගාන දීලා තියෙන්නේ 0.01 USDT. ඔයාලට කිසිම ෆී එකක් යන්නේ නැහැ මේකෙදි. හරි. එන්න මේ විදිහට ඒක ටයිප් කරලා ඔයාලා send කරන්න. ඊට පස්සේ ඔයාලගේ අදාළ security password දීලා මේ confirm කරන්න. මේ pay කරන මේ option එක මේක confirm කරන්න. එතකොට ඔයාලගෙන් 0.01ක USDT ප්‍රමාණයක් ඔයාගේ අදාළ යාළුවට යයි. අදාළ යාළුවාට ගියාට පස්සේ ඔයාලට ඒ යාළුවාට කරන්න පුළුවන්. ඒ යාළුවත් ඒ USDT 0.01 ආයෙත් ඔයාගේ යාළුවාට මේවලා ඔයාලටත් ඒකෙන් reward එකක් හම්බ වෙනවා. අර යාළුවාටත් ඒකෙන් reward එකක් හම්බ වෙනවා. reward එක ගන්න විදිය මම කියන්නම් දැන්. එහෙම නැත්නම් ඔයාලට ඔයාලගේ phone number එක use කරන්න පුළුවන්. ඔයාලගේ යාළුවාගේ phone number එක. phone number එක ඉල්ල ගන්න මේ Binance account එක හදලා තියෙන. ඒකෙන් පුළුවන් pay ID, Binance ID මේ හතරම අර කියපු විදිහට හතරෙන් එකයි ඔයාලට ඕනි. හතරෙන් එකක් දීලා ඔයාලට අර වැඩේ ඒ විදිහට කරගන්න පුළුවන්. හතරෙන් එකයි ඔයාලට ඕනි. ඒ විදිහට කරලා
කන්ටිනියු කරලා අදාළ බැලන්ස් එක විදියට 0.01ක USDT ප්‍රමාණය සෙන්ඩ් කරන්න යාළුවෝ කතා කරලා ඒ වැඩේ කරගන්න. එතකොට ඊට පස්සේ ඒක සෙන්ඩ් කරාට පස්සේ amount confirm කියන බටන් එක confirm කරගන්න. ඔයාලගේ security password එක දීලා ඔයාලා ගනුදෙනු කරද්දී දෙන password එකක් ඔයාලට දන්නවනේ ඒ ටික කරගන්න පුළුවන්. මෙන්න මෙතනදී තමයි ඔයාලා අර යාළුවගේ එක ඉල්ල ගන්න ඕනේ. එතනදී ඔයාලා කැමති නම් විතරක් යාළුවගෙන් ඉල්ල ගන්න. ඒ ටික එතනින් කරගන්න පුළුවන්. ඊට පස්සේ කන්ටිනියු කරලා ඉස්සරහට යන්න තියෙන්නේ. දෙන්න එකතු වෙලා අනිවාර්යයෙන්ම මේක කරගන්න ටස්ක් කරන්න පුළුවන් දෙන්නෙක් හරි දෙන්නෙක් එකතු වෙන්න දෙන්නෙක් එකතු වෙලා මේ වැඩේ කරන්න ඊමේල් ෆෝන් අපේ ID මේ ටිකෙන් හතරෙන් එකයි ඕනි. ඔක්කොම නෙවෙයි එකම එකයි ඕනි. ඒ ටික කරගන්න. ඊට පස්සේ වෙන මේ වින්ඩෝ එකට එයියාලා වෙන මේ වින්ඩෝ එකට එනවා. ඊට පස්සේ වෙන මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් 5BST cash voucher කියලා තියෙනවා. නැත්නම් මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ 19 ජූන් 30 වෙනිදා මේක ඉවර වෙනවා. මේ මාසේ 30 වෙනිදා මේක ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙතන තියෙන විදිහට ඔයාලට සෙන්ඩ් කරන්න පුළුවන් අදාළ යාළුවාට BUSD 0.1ක් හරි USDT 0.01ක් හරි. එතකොට ඔයාලට මේ රිවෝඩ් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන් දෙන ඔයාලා අර වැඩ ටික කරලා ඔක්කොම කන්ෆර්ම් වුණාම ඔයාලගේ සක්සස්ෆුල් වුණාම ඔයාලගේ කරපු පේමන්ට් එක සක්සස් වුණාම ඔයාලා වෙන්න මෙහෙම තැනකට මෙතන ඔයාලගේ යවපු යාළුවාගේ ඩීටේල්ස් මෙතන පෙන්නයි. ඊට පස්සේ සක්සස්ෆුල් කියන මෙතන පෙන්නයි. ඊට පස්සේ වෙන්න මෙතන තියෙයි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනදී පෙන්නයි රිසීව් රිවෝඩ් කියලා එකක් පෙන්නයි. මෙතන පොඩි කහ පාට තීරුවක් පෙන්නයි. ඒක ක්ලික් කරලා ඔයාලගේ රිවෝඩ් එක ගන්න තියෙනවා. ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ. ඒ රිවෝඩ් එක ක්ලික් කරපුවම ඔයාලට හම්බෙන BUSD එකක්ද 10ක්ද 15ක්ද ඒ ගන්න උතනදී පෙන්නයි ඔයාලට. එන්නේ විදිහට තමයි කරන්න තියෙන්නේ. කැමති අය කරගන්න. යාළුවෝ දෙන්න එකතු වෙලා හැමෝටම උදව්වක් විදියට හැමෝම එකතු වෙලා කරගන්න. එහෙනම් අයත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න.